සියලුම දෙනා ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS classroom අපේ YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Microsoft Teams software එකට අපි ළඟ තියෙන වෙනත් web camera එකක් add කරගෙන පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. මම හිතනවා ඔයා ළඟ තියෙන කම්පියුටර් එකේ Microsoft Teams software එක install කරලා ඇති කියලා. ඔයාගේ කම්පියුටර් එකේ Microsoft Teams software එක install කරලා නැත්නම් මීට කලින් අපි YouTube වීඩියෝ එකක් හැදුවා කොහොමද Microsoft Teams software එක download කරලා install කරලා පාවිච්චි කරන්න කියලා. ඒ වීඩියෝ එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. කැමති අයට පුළුවන් ඒ වීඩියෝ එක ගිහලා බලන්න. ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් ඒ වීඩියෝ එක බලලා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකෙත් මම වෙනදා වගේම time stamp පල්ලෙහා description එකේ mention කරලා තියෙනවා. ඔයාලට time stamp වලින් හොඳ idea එකක් ගන්න පුළුවන් මේ වීඩියෝ ගැන. මේ වීඩියෝ එකේ ඔයාලට වැදගත් වෙන කොටස් ඒ time stamp එක උඩ ඔයාලට අදාළ time stamp එක උඩ click හො touch කරලා ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. අපි බලමු මොකටද අපි web camera එකක් පාවිච්චි කරන්නේ කියලා. ඉතින් සරලවම කිව්වොත් අපි web camera එකක් පාවිච්චි කරන්නේ අපේ video feed එක. එහෙනම් නැත්නම් අපිව online එහා පැත්තේ ඉන්න කෙනාට පේන්න සලස්වන්න තමයි අපි ගොඩක් වෙලාවට වෙබ් කැමරා එකක් එහෙම නැත්නම් කැමරා ඉන්පුට් එකක් පාවිච්චි කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් නම් අපිට ඩෙස්ක්ටොප් කම්පියුටර් වල වෙබ් කැමරා එකක් බලා ගන්න විදිහක් නැහැ. සමහර ලැප්ටොප් වලත් අපිට වෙබ් කැමරා එකක් බලා ගන්න විදිහක් නැහැ built in එනවා. ඉතින් ඒ වගේම තමයි built in එන වෙබ් කැමරා එකත් ගොඩක් quality එකෙන් අඩුයි, ගොඩක් noise වැඩි. මෙන්න මේ විදිහේ වීඩියෝ quality එකක් තමයි device එකක තියෙන onboard web camera එකකින් අපිට ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි බලමු කොහොමද මං ගාව තියෙන මේ notebook එකේ එමෙන්න laptop එකේ තියෙන built-in web camera එකේ video quality එක කොහොමද කියලා. මම මුලින්ම start menu එකට ගිහලා camera කියලා search කරනවා. ඊට පස්සේ මම camera app එක camera software එක open කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් noisy image එකක් තමයි ලැබෙන්නේ. අර මේ විදිහට තමයි අනිත් කෙනාටත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ මේ t-shirt එක හරිය කලර්ස් එම හරියට පේන්නේ නැහැ. ඒ වගේම තමයි ඉරි ඉරි යනවා නිකන් ෆේඩ් වෙලා වගේ 아무තු noisy effect එකක් ඇඩ් වෙලා දිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. විවිධ මිල ගණන් යටතේ අපිට මිලදී ගන්න පුළුවන් වෙබ් කැමරාස් අපිට වෙළඳපොලේ බලා ගන්න පුළුවන්. ඒ වගේ එක එක ෆීචර්ස් එක එක resolution වලින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි external web camera එකක් පාවිච්චි කරන එකේ වාසියක් තමයි අපි මොනවා හරි blackboard එකේ එහෙම නැත්නම් whiteboard එකක ඔයා ලියනවා නම් ටීචර් කෙනෙක් විදිහට මොනවා හරි whiteboard එක පාවිච්චි කරලා එහෙම නැත්නම් blackboard එක පාවිච්චි කරලා අඳිනවා නම් ඒ අඳින රූපේ ඔයාලට වීඩියෝ එකට ඔයාගේ Teams call එකට එකතු කරන්න web camera එක external විදිහට තියෙන එක ගොඩක් ලොකු පහසුවක් වෙනවා. ඔයාගේ laptop එකේ තියෙන inbuilt web camera එක ඔයාලට පාවිච්චි කරනවා නම් කැමරා එක ඔයාගේ ලැප්ටොප් එකම හරවලා ඒ වගේ ගොඩක් ලොකු ප්‍රොසෙස් එකක් කරන්න ඕනේ. ඔයාගේ වීඩියෝ එක ඔයාගේ ඔයා ඇඳපු බ්ලැක්බෝඩ් එකේ හෝ වයිට්බෝඩ් එකේ ඇඳපු ඩ්‍රෝවිං එක චිත්‍රය ඔයාට වීඩියෝ ෆීඩ් එකට එකතු කරන්න ඔයාට ඔයාගේ ස්ටුඩන්ට්ලට පෙන්වන්න ඔයාට ලොකු පරිශ්‍රමයක් ලොකු එෆර්ට් එකක් දරන්න වෙනවා. ඉතින් අපි බලමු කොහොමද අපේ වෙබ් කැමරා එක ඇඩ් කරන්නේ කියලා Microsoft Teams software එකට. ඉතින් දැන් අපි යමු Microsoft Teams software එකට. ඉතින් මම මුලින්ම start menu එකට ගිහිල්ලා Microsoft Teams කියලා search කරනවා. අර බලා ගන්න පුළුවන් වෙන්නේ නැති උඩින්ම Microsoft Teams software එක මගේ start menu එකේ search wizard එකේ පෙන්නුවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ software එක load වෙනවා. Microsoft Teams software එක load වෙලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ Teams software එක. ඉතින් මුලින්ම යන්න ඕනේ ඔයා settings වලට මේ ඔයාගේ web camera input එක add කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් minimize button එක වම් පැත්තෙන් තියෙන ඔයාගේ profile එකේ icon එක. අන්න ඒ icon එක උඩ click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් settings කියලා tab එකක්. අන්න ඒ settings කියන tab එක උඩ ඒ settings option එක උඩ click කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අලුතෙන් open වෙච්ච settings window එකේ හතරවෙනියට බලා ගන්න පුළුවන් devices කියලා tab එකක්. අන්න ඒ devices කියන tab එක උඩ click කරන්න ඕනේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ default ඔයාගේ computer එකේ web camera එකක් තියෙනවා නම් මේ විදිහට web camera එකක් add වෙලා තියෙනවා. මේ විදිහේ web camera එකක් වැඩ කරනවා. ඉතින් මම දැන් මගේ USB web camera එක මම plug කරනවා USB port එක හරහා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන USB camera කියලා input device එකක් පෙන්නනවා. ඉතින් අපි බලමු ඒක select කරලා. hi ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ගොඩක් හොඳ වීඩියෝ ඉන්පුට් එකක්, ගොඩක් ක්ලියර් වීඩියෝ ඉන්පුට් එකක්. මේ විදිහට ඔයාලට ගොඩක් ලේසියෙන් ඔයාගේ කැමරා ඉන්පුට් එක ඇසිල්ලක වේගෙන්
වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දි බේසික් ට්‍රබල් ෂූටින් ගැන කතා කරොත් ඉතින් ගොඩක් වෙලාවට ඩ්‍රයිවර්ස් වල ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ටීම් සොෆ්ට්වෙයාර් එක ඔයාගේ වෙබ් කැමරා එක අඳුරගත්තේ නැති වෙන්න පුළුවන්. ඒ වගේ එහෙම නැත්නම් ඔයාගේ කම්පියුටර් එකේ USB port එකේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක ඒ වගේ ප්‍රශ්නයක් හෝ ප්‍රශ්න කීපයක් වෙන්න පුළුවන්. ඉතින් ඒවට ඔයාලට කරන්න පුළුවන් සොලියුෂන්ස් තමයි බේසික් සොලියුෂන්ස් තමයි මුලින්ම ටීම් සොෆ්ට්වෙයාර් එක ක්ලෝස් කරලා ආපහු ඕපන් කරලා බලන්න. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට ක්ලෝස් අයිකන් එක ප්‍රෙස් කරාට අමතරව හිඩන් අයිකන්ස් වලටත් ගිහිල්ලා ඉතින් මෙතනිනුත් ඔයා ක්විට් කරන්න ඕනේ. ඒ ඊට පස්සේ ආපහු ටීම් සොෆ්ට්වෙයාර් එක රීලොන්ච් කරන්න. එතකොටත් ඔයාට වෙබ් කැමරා එක ඉන්පුට් ඩිවයිස් එක ඇඩ් කරගන්න බැරි වුණොත් කම්පියුටර් එක රීස්ටාර්ට් කරලා බලන්න. ඒ වගේම තමයි ඔයාට ඒත් ඔයාගේ ටීම් සොෆ්ට්වෙයාර් එකට වෙබ් කැමරා ඉන්පුට් එක ලබා දෙන්න බැරි වුණොත් වෙනත් USB port එකක් try කරලත් බලන්න අමතක කරන්න එපා. මොකද ඔයා දැනට try කරන USB port එක වැඩ නොකරන්න පුළුවන් මොකක් හරි හේතුවක් හෝ හේතු කීපයක් නිසා. ඉතින් ඒ වගේ බේසික් ට්‍රබල් ෂූටින් වලින් ඔයාලට පුළුවන් වෙයි ඔයාගේ වෙබ් කැමරා ඉන්පුට් එක ඇඩ් කරගන්න ඔයාගේ ටීම් සොෆ්ට්වෙයාර් එකට. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ වෙබ් කැමරා එක ඔයාගේ Windows operating system එකත් එක්ක එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන operating system එකත් එක්ක compatible නොවීමත් මෙතෙන්දී හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. කොහොමද ඔයාගේ වෙබ් කැමරා එක ඔයා external පාවිච්චි කරන වෙබ් කැමරා එක Microsoft Teams software එකට ඇඩ් කරලා පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ හොඳ නම් වීඩියෝට ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ නොදන්න යාළුවන්ටත් බලන්න. පුළුවන් තරම් මේ වීඩියෝ ඔයාගේ social media accounts වල share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ යාළුවොත් කැමතිද මේ වගේ tech tips දැනගන්න? ඒ වගේම තමයි ඔයාගේ වටිනා අදහස් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඉතින් අපි කැමතියි ඔයාගේ අදහස් දැනගන්න. ඉතින් ඔයාලට මොකක් හරි තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment කරන්න අමතක කරන්න එපා. අපි උදව් කරන්නම් මේ තාක්ෂණික ගැටලුව ඔයාලට විසඳා ගන්න. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් රතු පාට subscribe button එක තියෙනවා වීඩියෝ එක පහළ ඒ රතු පාට subscribe button එක click හො touch කරලා අපේ YouTube channel එක ලේසියෙන්ම subscribe කරන්නත් පුළුවන්. ඉතින් අපි publish කරන videos miss නොකර බලන්න. ආට පුළුවන් subscribe කරන්න ප්‍රසන්න bell icon එක click හො touch කරන්න. ඒ වගේම තමයි අපේ social media links තියෙනවා පල්ලෙහා description එකේ. කැමතියට පුළුවන් අපේ social media profile වලට ගිහින් like follow subscribe කරන්න. ඉතින් මේ වගේම තවත් අලුත් වීඩියෝක් සමගින් නැවතත් හමු වෙමු.